අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනේ 2023 සැප්තැම්බර් 29 වෙනිදා සිකුරාදා දවස. අද විශේෂ දවසක්. ඒකට හේතුව තමයි අද PCE inflation numbers release වෙන දවස. ඒකට කියන්නේ personal consumption expenditure index මේ තොරතුරු රිලීස් වීමට නියමිතයි අද දවසේ. ඉතින් මේ නිසා මාකට්ස් තරමක් වොලටයිල් වෙන්න පුළුවන්. මේ වෙනකොට ක්‍රිප්ටෝ 48 බව පෙන්වනවා ඉන්ඩෙක්ස් එකේ. ක්‍රිප්ටෝ බැලුවොත් fear and greed එකේ මේ පැය alt coins කීපයක් XRP perform කරනවා, XLM perform කරනවා, ගාලා අපි දැක්කම පෙන්වන chart එක අපි මම Patreon එකේ කතා කරා ගාලා ගැන. එයාරුවා මේ ගෙවෙන පැය 24 ක්‍රිප්ටෝ වලට green right. ඒ වුණාට අපි බැලුවොත් අද දවසේ කැලෙන්ඩර් එක උදේ 8:00 Eastern time එකකින් මේ personal PCE numbers release වීම නියමිතයි. ඊ දවසේ jobless claims numbers release වුණා. previous number එක 2,02,000යි jobless claims. මේ වර expectation එක තිබ්බා 2,14,000ක්. නමුත් ඊට අඩුවෙන් ආවේ. නමුත් ගිය වර number එකට වඩා වැඩි. ගිය වර 2,04,000යි. මේ වර ගිය වර 2,02,000යි. මේ වර 2,04,000යි. GDP numbers release වුණා. GDP previous number එකම මෙවර අබව වාර්තා වෙනවා 2.1%. expect කරා 2.2 growth එකක්. නමුත් previous number එකම ආපු බව තමයි market watch කියන්නේ. දැන් වැදගත්ම කාරණා personal consumption index number එක core PCE number එක ගෙවර අවසන් වුණේ 4.2% වලින් මේ වාර 3.9 දක්වා drop වෙවි කියන විශ්වාසය පළ කරනවා. core PCE කිව්වම එතන food and energy category දෙක නෑ. ඒක තමයි highly volatile category දෙක. ඒ දෙකම නැතුව තමයි core එක හදන්නේ. එතකොට headline PCE overall එක බලපුවම year over year 3.3% ගෙවර මේ වර ඒ number එකම expect කරනවා. month on month බැලුවොත් core PCE number එක ගෙවර 2% මේ වර 2% expect කරන බව පේන තියෙනවා. ඉතින් මේ තොරතුරු අපිට දැනගන්න පුළුවන් තව විනාඩි 15-17කින් විතර. දැනට මාකට් වල තත්ත්වය මේකයි. බිට්කොයින් අපි බැලුවොත් ප්‍රයිස් එක බිට්කොයින් collapse වෙනවා. බිට්කොයින් ප්‍රයිස් එක ගියා. GDP numbers release වෙනවත් එක්කම ඊයේ දවසේ ප්‍රයිස් පම්ප් වුණා. මේ තියෙන පම්ප් එක ඊට පස්සේ නැවත එතන රීටෙස්ට් කරා almost ඒ level එක 27245. දැන් inflation numbers ඇතුළට sell වෙන බව පේනවා. ඒ මාකට් sentiment එක නිසාම අපි ඒක use කරලා මම Patreon එකේ short trade එකක් share කරා. මේ තින්නේ ඒක bitcoin වල ඒක almost target එක reach කළ බව අපිට පේන්න තියෙනවා. ඉතින් market එකේ uncertainty එක තියෙන වෙලාවට short entry එකකට අපි යනවා. ඉතින් ඒක price එකේ weakness එක දැක්කම තමයි එහෙම කරන්නේ. ඒ price weakness එක මේ වෙනකොට අපි දැක්ක දේ සාර්ථක බව පේන්න තියෙනවා. Patreon එකේ 15 minute chart එකේ මේ trade එක share කරේ. මේකට ඔයාලට සම්බන්ධ වෙන්න කැමති නම් link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් සම්බන්ධ විය හැකියි. මේ තියෙන බිට්කොයින් වල මම දීපු ට්‍රේඩ් එකේ එන්ට්‍රි එක, මේකේ එන්ට්‍රි ප්‍රයිස් එක, ස්ටොප් ප්‍රයිස් එක, එක්සිට් ප්‍රයිස් එක සියල්ලම දෙනවා. මිනිමම් එක්සිට් එක ඊට වැඩි ඔයාලට ඕන නම් තවදුරටත් ට්‍රේඩ් එකේ ඉන්න පුළුවන්. මේ දුන්නේ ට්‍රේඩ් එකේ එන්ට්‍රි එක, ට්‍රේඩ් එකේ ට්‍රේඩ් අයිඩියා එක, මේ තියෙන්නේ ට්‍රේඩ් එකේ එක්සිකියුට් වෙච්ච හැටි. කම්පවුන්ඩ් වලත් අපි දැක්ක ප්‍රයිස් වීක්නස් එක. ඉතින් කම්පවුන්ඩ් වල ප්‍රයිස් වීක්නස් එක දැක්ක නිසාම බිට්කොයින් එක්කම මෙයත් යාවි කියන විශ්වාසයෙන් අපි මේ ට්‍රේඩ් එක මම Patreon එකේ share කරා. ඒකත් දැන් almost target reach කරමින් ඉන්න බව පේන්න තියෙනවා. මේ ආකාරයට තමයි Patreon එකේ trades සිද්ධ වෙන්නේ. මේ ඊයේ දවසේ අපි වගේ කතා කර ට්‍රේඩ් එකක් රූනි වල එකක් risk කරලා 14.29 times gain එකක් ගන්න රූනි සමත් වුණා. ඉතින් මේ වැනි trade ideas උත් අරවැනි 1 to 1.5 ඒවා අතරේ 1 to 14 ඒවත් එන බව මතක තියාගන්න. ඉතින් මේවත් එන්නේ මේ වැඩේ යෙදිලා ඉන්න අයට මිසක් මේ වැඩේ නොයෙදී ඉන්න අයට නෙවෙයි. සක්සස් එක එන්නේ ට්‍රේන් කරපු මයින්ඩ් එකකට විතරයි. ඉතින් ඩේ ට්‍රේඩින් සක්සස් එක ගන්න නම් ඩේ ට්‍රේඩින් වල යෙදිලා ඒකෙන් නිරත වෙලා ඒක මයින්ඩ් එක ට්‍රේන් කරන්න ඕන. නැතුව ආක යන අයට ට්‍රේඩින් සක්සස් එක ලැබෙන්නේ නැහැ. ඒක ඩේ ට්‍රේඩින් වලටත් එහෙමයි, ස්විං ට්‍රේඩින් වලටත් එහෙමයි, ඉන්වෙස්ටිං වලටත් එහෙමයි. ඒකේ ස්කිල් එකක් ග්‍රෝ කරගන්න ඕන. ඒක නිරත වෙන්න ඕන. නිරත වෙලා මයින්ඩ් එක ට්‍රේන් කරාට පස්සේ තමයි ඒක සක්සස් එක එන්නේ. මේ පේන්නේ බිට්කොයින් එවැනි සක්සස්ෆුල් වෙච්ච අවස්ථාවක්. අපේ ටාගට් එක අභිබවම වෙනකොට බිට්කොයින් යමින් ඉන්නවා. කම්පවුන්ඩ් වලත් ඔල්මෝස්ට් ටාගට් එක රීච් කරමින් ඉන්න බව පේනවා.
තව මේ වගේ Tron එකෙත් මම opportunity එකක් දැක්කා මේක මම trade එක Patreon post කරන්නත් කලින් කඩන් වටනවා. ඉතින් මේවත් වෙනවා කරතැබ්බ. ඒකෙසේ වෙතත් මෙවැනි opportunities නිරන්තරයෙන් අපිට market volatile වෙන තරමට අපිට වාසිය එනවා. ඉතින් අද දවසේ volatility එකෙන් හේතුව තව විනාඩි 11කින් මේ news එක release වෙන්නේ මෙතයි. ඒ නිසා markets ටිකක් කලබල වෙලා ඉන්නේ. මේ වෙනකොට අපි futures market එක බලමු. futures market එකේ bonds down වෙනකොට stocks up වෙලා තියෙනවා. ඒ නිසා Dow futures, S&P futures, Nasdaq futures up. අද inflation numbers හොඳ තැනකට ආවොත් මේක තව move වෙන පුළුවන් උඩට. ඒකට විශේෂ හේතුව අද විශේෂ දවසක්. අද 29 වෙනිදා සැප්තැම්බර් 29 කියන්නේ තරමක් volatile වෙන්න පුළුවන් දවසක්. අද මේ quarter එක අද සතිය අවසන් වෙන දවස. මාසය අවසන් වෙන දවස. මාසය අවසන් වෙන්නේ තියෙන නමුත් සතිය දවස් stock market අවසන් වෙනවා මේ මාසෙට අද. එතකොට සතිය අවසන් වෙන දවස, මාසය අවසන් වෙන දවස, quarter 3 එක අවසන් වෙන දවස, ඒ වගේම බිලියන ගානක options expire වෙන දවස, වගේම inflation numbers release වෙන දවස, ඒ වගේම US government එක කඩන් වැටෙන risk එකක් ගැන කතා කරනවා. ඒ නිසා US government එකේ bonds මේ වෙනකොට වලට bonds කඩන් වැටෙනවා. මේ තියෙන US 10 year treasury bonds මේ වෙනකොට drop වෙමින් තියෙනවා. මාධ්‍යවල මේ ගැන කතා වෙනවා. ඇමරිකාවේ ආණ්ඩුව government shutdown එකකට යන්න මේ news එක release වෙන මොහොතේ තව තිබ්බේ පැය 52යි විනාඩි 58යි තප්පර 15-18ක කාලයක්. එතකොට දෙපාර්ශ්වම එකතු වෙලා මේකට පිළියමක් කිව්වේ නැත්නම් ආණ්ඩුව වහන්න සිද්ධ වෙනවා. මීට ඉහත අවස්ථාවල ඕන තරම් එවැනි ආණ්ඩුව shutdown කරපු අවස්ථා තියෙනවා. ආණ්ඩුව යම් මේකින් shutdown කරොත් stock markets crash වීමේ අවදානමකුත් තියෙනවා. හැබැයි ඒ shutdown වෙච්ච previous අවස්ථාවල නැවත stock markets හැම එකක්ම usually S&P 500 5.5% average එකකින් නැවත bounce වෙලා තියෙනවා historical data බලපුවම. නමුත් මෙවැනි shutdown එකකදී markets crash වීමේ risk එකක් තියෙනවා. මේ වර්තාවේ තියෙන එවැනි government shutdown වලට ගිය අවස්ථා historical data 1977 එවැනි කඩාවැටීමක් පළවෙනි වතාවට සිද්ධ වුණා 1976 සැප්තැම්බර් 30 ඉඳලා දින 10ක් ආණ්ඩුව වහන්න සිද්ධ වුණා. ඊට පස්සේ 78 තුන් වතාවක් ආණ්ඩුව ඇහුවා. 79 80 ආදි වශයෙන් ඇවිල්ලා අවසාන වශයෙන් government shutdown එකක් වාර්තා වෙන්නේ 2019 දෙසැම්බර් 21 2018 දෙසැම්බර් 21 වහුවා. වහලා දින 34ක් government එක වහලා තිබිලා ජනවාරි 25 තමයි නැවත පටන් ගත්තේ. ඉතින් මේක අලුත් දෙයක් නෙවෙයි. මේක පෙර අවස්ථාවල සිද්ධ වෙලා තිනවා. එතකොට markets වැටෙනවා. හැබැයි government එක නැවත අරපුවම market එක 5.5% S&P bounce වෙලා තිනවා historically. US GDP data release වුණ බව මම කලින් කිව්වා. ඒක එක්කම GDP හිතකර number එකක් එනවා එක්කම ඊට පස්සේ මේ Friday option expiry එකක් දවසට සිද්ධ වෙනවා. මේ සියලු කාරණා එක්ක Bitcoin 27000 reach කළ බව මේ වාර්තාවේ කියනවා. නමුත් මේ මොහොත වෙනකොට තත්ත්වය මම පෙන්නනවා Bitcoin වල මේ මොහොතේ තත්ත්වය බලුවතින් price එක trending lower. තව විනාඩි 6කින් බලන්න පුළුවන් මේක සමහර විට change වෙන්න පුළුවන් direction එක news එකත් එක්ක. ඒ නිසා මේ මොහොතේ trades වල නොයලී ඉන්නවා නම් තමයි වඩාම හොඳ. අපි Patreon එකේ trades දෙකයි හිටියේ. දෙකේම profit target reach කරා. මේ Bitcoin එක 1.5x expect කරපු එක 1.8 ගියා. compound එක 1.5 expect කරපු එක 1.9 ගිහිල්ලා මේ වෙනකොට දෙන්නම target reach කරලා අවසానයි. මෙතන එහාට අද දවසේ මේ මොහොතේ trades වල ඉන්න එක risky. මොකද තව විනාඩි 6කින් PCI numbers ඊට පස්සේ මේවා swings යන පුළුවන්. ඒ swings වලට නිකරුණේ trades වලින් stop out වීමේ risk එක තියෙනවා. ඒ නිසා මේ මොහොතේ ගුණදායකම දේ watch කරන එක පමණයි. Bitcoin සම්බන්ධ මේ chart එක Bitcoin therapist දාලා තියෙන මේ chart එක ලස්සන chart එකක්. මේ Bitcoin වල previous cycle තුනේ breakouts පෙන්වන්නේ දින 364ක consolidation එකකින් පස්සේ break වුණ අවස්ථාව මේ වම් පැත්තේ පළවෙනි එක. දෙවෙනි එක දින 539කින් පස්සේ break වෙලා තිනවා. තුන්වෙනි එක දින 518කින් පස්සේ break වෙලා තිනවා. දැන් අපි මෙවර ඉන්නේ මෙන්න මෙතන දින 532යි. තාම break වුණේ නැහැ. previous time එක දින 518ක් ගත්තා. ඊට කලින් අවස්ථාව දින 539ක් ගත්තා. දැන් අපි ඉන්නේ 532.
right එතකොට එතනින් පස්සේ මෙන්න මෙවැනි historical move එකක් bitcoin වල expect කරන්න පුළුවන් bitcoin වලට ඒ potential එක තියෙනවා bitcoin 21 million තියෙනවා දාන්න ඒකෙන් supply එකට අවිල්ලා තියෙන තාම 19 million විතරයි ඒකෙන් 2 million විතර bitcoin නැති වෙලා තියෙනවා ආගිය අතක් නැහැ එතකොට 17 million ඒකෙන් 15ක් විතර long term holders ලා විසින් hodl කරනවා එතකොට ඊටු 2 million තමයි market එකේ තියෙන්නේ එතකොට supply එක drop වෙනකොට පැහැදිලිවම price එකෙන් ඒක explode වෙ යුතුයි ඉතින් මේ වම් පැත්තේ වගේ අවස්ථාවක් නැවත බලාපොරොත්තු වෙන්න ඕන තරම් chance එකක් තියෙනවා bitcoin වල නඩුවට පෙර රිලීස් වීමට තිබ්බ අවස්ථාව සෑම් බැංක්මන් ෆ්‍රීඩ් අහිමි වී ගිය බව සඳහන් වෙනවා ඒ වගේම තව එකක් තියෙනවා නරක ආරංචියක් ඒක තමයි නරක ආරංචියක් කියන්න බෑ ඉතින් සෑම් බැංක්මන් ෆ්‍රීඩ් නරක ආරංචියක් Bankman-Fried may face very long sentence if convicted judge කියනවා වර්ධිකරු වුණොත් යම් හේකින් තාම දීර්ඝ කාලයක් සිරගෙදර ගත කිරීමේ තීන්දුවක් ලැබෙන්න තියෙන chance එක වැඩි බව විනිසුරුවරයා විසින්ම සඳහන් කළා කියලා the judge's comments came just before he denied Bankman-Fried's request to be released from jail to prepare for trial මේ denial එක මේ ප්‍රතික්ෂේප කිරීම එන අතරේ ජජ් කිව්ව කමෙන්ට් එකක් බේස් කරලා තමයි අල් ජසීරා කියන්නේ දීර්ඝ කාලයක් හිරේ ඉන්න පෙන්ඩ සිද්ධ වෙයි කන්වික්ට් වුණොත් කියලා ජජ් කිව්ව බව Algorand chart ගන්න මේ පේන්නේ Algorand ලොකු accumulation phase එකක ඉන්න බව පේන්න තියෙනවා මේවර මේ bottom එක වෙච්ච සත 8න් bounce වෙලා මේ වෙනකොට සත 9.9 almost 10 cents reach කරලා තිනවා වගේම මේක usually bullish accumulation pattern එකක් මේක නිකන් wake off වගේ accumulation එකක් සිද්ධ වෙනවා ඒකෙසේ වෙතත් Algorand සත 10 break කරෝතින් overhead resistance එකක් තියෙනවා සත 10 region එක මේක break කරෝතින් සත 10.3 10.5 region එක break කරෝතින් නැවත bullish move එකකට යා හැකි බව ඒක අපිට chart එක බලුවත් පේන තියෙනවා ඒක මෙන්න මේ වාර්තාවෙත් කියනවා algo could activate bullish trend if it flips 10.5 අපි කිව්වේ සත 10.5 කියලා resistance එක ඒක මේක බලුවම පේන තියෙනවා මේ තියෙන්නේ 10.5 region එක මේ තියෙන 10.5 මේ 10.5 මේ තියෙන 10.3 region එක. එතකොට මේක resistance එකක්. මේ box එක clear කරොත් තින් Algorand වලට clear කරලා ඊට පස්සේ retest කරොත් තින් සාර්ථකව වැරදි box එකක් දැම්මේ. මෙන්න මේ region එක clear කරොත් තින් bullish move එකකට ඉතින් පස්සේ යන්න තියෙන chance එක වැඩි බව තමයි අර වාර්තාවේ සඳහන් වෙන්නේ. Binance එකට හැම අතින්ම නරක නිවුස් තියෙන අතරේ මේක good news එකකුත් සඳහන් වෙනවා. ඒක තමයි Binance Japan Mitsubishi සමාගමත් එක්ක එකතු වෙලා stable coin development කරන project එකකට ගහපු බව. අමතරම regulators ලගේ issues තියෙන Binance එකට ජපානයේ ලොකු සහයෝගයක් තියෙන බව පේන්න තියෙනවා. ඒ වගේම Coinbase වල තොරතුරක් එනවා JP Morgan බැංකුව UK බ්‍රිතාන්‍යයේ crypto payments තහනම් කරා JP Morgan බැංකුව ඒක සම්බන්ධයෙන් විරෝධය පළ කරනවා Coinbase. Coinbase මේ වෙනකොට බ්‍රිතාන්‍යයේ ඉංග්ලන්ඩ් වල ලොකුවට ඇක්ටිවේට් වෙන්න යන්නේ රෙගියුලේටර්ස්ලත් එක්ක තාම සමීපව වැඩ කරනවා. ඇමරිකාවේ ප්‍රශ්න එනකොට Coinbase එක වෙනත් මාර්ග හොයනවා ඒගොල්ලන්ගේ බිස්නස් එක එක්ස්පෑන්ඩ් කරන්න. වෙනකොට UK වල ගොඩක් ඇක්ටිව්. දැන් කියනවා ගවර්න්මන්ට් එක මේකට ඉන්වෝල්ව් වෙලා මේකට සුදුසු පිළියමක් යෙදිය යුතු බව. කොහොමදත් බ්‍රිතාන්‍ය අගමැතිවරයාත් ක්‍රිප්ටෝ ෆ්‍රෙන්ඩ්ලි ප්‍රයිම් මිනිස්ටර් කෙනෙක් ඉන්නේ. ඒ වගේම රෙගියුලේටර්ස්ලත් ඇමරිකාවට වඩා හොඳයි ක්‍රිප්ටෝ පැත්තට. ඒ නිසා ඉදිරියේදී යම් පොසිටිව් තැනකට මේක එන්න ඉඩ තියෙනවා. හෙඩින් බිට්කොයින් වල තිබ්බ නරක කාලය අවසන් වෙනවා. සැප්තැම්බර් මාසයේ සාමාන්‍යයෙන් ඓතිහාසික වශයෙන් බිට්කොයින් වලට නරක මාසයක්. ඔක්තෝබර් මාසයේ 30,000 බිට්කොයින් ප්‍රයිස් එක රීච් කළා හැකි බවට දැන් අනාවැකි පළ වෙනවා. අපි ඔක්තෝබර් chart එක හෙට දවසේ බලමු බිට්කොයින් හිස්ටෝරිකලි ඔක්තෝබර් කොහොමද perform කරන්නේ කියලා. ඒකසේ වෙතත් සැප්තැම්බරය බිට්කොයින් වලට නරක බව අපි බිට්කොයින් මාසයේ ආරම්භයේදීමත් දැනගෙන හිටියා. යම් ප්‍රයිස් හයික් එකක් සිද්ධ වුණත් ඕවරෝල් ලොකු එක්ස්පෙක්ට් කරපු performance එකක් පේන්න බිට්කොයින් වල තිබුණේ නැහැ. මේ වෙනකොට නැවතත් අර 100,000 prediction එහෙම එළියට එන්න පටන් ගන්න තිනවා සැප්තැම්බරයේ අවසන් වෙනවත් එක්කම. එතකන් මේ predictions තරමක නිහඬව හිටිය කාලයක් පෞගේ දින 30
දැන් නැවතත් අපිට predictions එන බව පේන්න තියෙනවා. Titan of Crypto දාපු මේ chart එකත් බලන්න මේක 2014 කාලේ මේ bear market flip වුණ අවස්ථාව මේ පහළ තියෙන oscillatory green to red වුණා. එතකොටම market එකේ එකම market එක down trend එක start කරා. ඒ වගේම මේක red to green වුණා දෙවෙනි අවස්ථාවේ 2015 මැද. එතකොට market එක bull run එකකට ගියා. ඒ 14 15 අවධිය. ඊට පස්සේ මැද අවස්ථාව බලෝ 18 19 අර වගේම green to red සහ red to green flip එක උඩ price එකේ බලවමත් bear to bull market එකට convert වෙලා තිනවා. ඊට පස්සේ දැන් මෙවර අවස්ථාව 2022 green to red පහළ flip වෙනකොට crypto bitcoin bear market එක bear run එක start කරා. දැන් වැදගත්ම කාරණාව 23 මේක පහළ oscillatory නැවතත් red to green move වෙලා තිනවා. price එකත් මේ අවසාන green bubble එක සහ අවසාන arrow head එක මේක පෙර අවස්ථා දෙක mirror කරන්න ලොකු chance එකක් තියෙන බව තමයි Titan ගේ අදහස. Bitcoin නැවත slightly recover වෙනවා 26992යි. බලමු ඉදිරියේදී කොයි වගේ අවස්ථාවක් අපිට අද දවසේ මේ ගෙවෙන පැය 24 කොයි වගේ තත්ත්වයක් උදා වෙයිද කියලා බලන්න පුළුවන්. මේ ගෙවෙන පැය තරමක green ස්වභාවයක් පෙවෙනවා. Ripple up සහ XLM Stellar up බවත් පේන තියෙනවා. එහෙම නැති මම වීඩියෝ එක හමාර කරන්නම්. Patreon එකට interested අය link එක තියෙනවා YouTube video description box එකේ Patreon කියලා තියෙන සම්බන්ධ වෙන්න 15 membership එක day trading ඔය swing trading කරන්න අවශ්‍ය නම් මේ memberships වලට ගිහිල්ලා බලලා කැමති එකකට සම්බන්ධ වෙන්න daily chart එකේ වගේ higher time frames වලට එන්න අවශ්‍ය නම් pro level එකට සම්බන්ධ වුණොත් ඔයාලට daily chart එකේ trade කිරීමේ අවස්ථාව ලැබෙනවා. මේ තියෙන daily chart එකේ ගත්ත එවැනි trade එකක් අපි pro members ලා අතර share කරපු trade එකක් මේක සති දෙකකට පස්සේ breakout එක සිද්ධ වුණේ trade එක share කරලා අවසන් වෙලා අපි 1 risk කරලා 3.43 gain එක කරන් මේ මොහොතේ වැටෙනවා. නමුත් 1 to 1.5 අපි expect කරන්නේ. නමුත් ඒ වගේ දෙගුණයකටත් වඩා profit target එක reach කරා. මේක pro membership එක තියෙන අයට daily chart එකේ trade සම්බේනවා. ඉතින් ඒක බලන්න ඔයාලා membership බලලා කැමති එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. channel එක 59000 reach කරන්න අවශ්‍ය අපිට 40 දෙනෙක් විතරයි. ඔයා මේ වෙනකොටත් subscribe කරලා නැත්නම් අමතක කරන්න එපා subscribe කරන්න. 59000 reach කරන්න ඔයාගේ helps අවශ්‍යයි. එhmenan මම වීඩියෝ එක හමාර කරනවා. හැමෝම මත් අලුත් වීඩියෝ එකකින් එතෙක් සුබ දවසක්.